Welcome to PayPal channel. Loan from eBay. eBay එකෙන් loan එකක් ගමුද? ඇත්තට මේක enable තියෙන්නේ USA වලට විතරයි මගේ තියෙන account එකක් තියෙනවා. USA වලට විතරයි. ඉතින් මේක අපිට ඉස්සරහට availability එකක් ගන්න පුළුවන් විදියක් හැදෙයි. අන්නේ hope එක මම දෙන්නම්. ඉතින් මේ මොකද්ද මේ loan එකක් ගන්නවා කියන එක. helping hand. ඇත්තට මේක උදව්වක් තමයි eBay එකෙන් කරන්නේ. මේක කොච්චර දුරට සාර්ථක වෙනවද කියන එක ඒගොල්ලෝ බලන්නේ USA community එක ඇතුලේ. එතනින් එහාට කොච්චර grow වෙයිද කියන එක බලන්න ඕන. මොකද නීති රෙගුලාසි රටින් පිටට කොහොමද දෙන්නේ කියන එකත් එක්ක. එතකොට මේක පේනවා now available eBay seller capital provided by lending point. lending point එකට යන්න පුළුවන්. මෙතන learn more කියන option එකට ගියොත් පෙන්නනවා apply කරන්න පුළුවන් lendingpoint.com එක ඇතුළට ගිහිල්ලා 500,000 වෙනකන් USD ඔයාලට ගන්න පුළුවන් eBay business එක build up කරන්න කියලා. එක දෙන loan එකක්. right මේක හැබැයි apply කරන්න පුළුවන් ඇමරිකා මේ USA account එකක් තියෙන කට්ටියට විතරයි. ඉතින් ඒක නැත්තම් ඉතින් ඒ option එක නැහැ. හැබැයි මේක මම අර කලින් පෙරවදනක් කියන වගේ කියන්නම් මම ගොඩාක් දුරට හිතනවා මේක ගොඩක් grow up වෙලා මොකද අපිට උනත් ගන්න පුළුවන් වෙයි මොකද pay out partner විදියට Payoneer ඉන්න නිසා ගොඩක් දුරට මේක evolve වෙයි කියන එක මම දකිනවා මට කවදද කියලා එක හිතන්න අමාරුයි හැබැයි ගොඩක් දුරට මේක අපිට ලබා ගන්න හැකියාවක් ලැබෙයි. ඉතින් ඒක තීරණය වෙන කොච්චර දුරට අපි මේකේ වැඩ කරනවද කියන එක ඔයාගේ account එකේ status එක කොච්චර තියන් ඉන්නවද කියන එක ඒකයි මම අවුරුදු දෙකකට කලිනුත් කිව්වේ අපිට ගොඩක් දේවල් විවර වෙයි ගොඩක් දේවල් හැදෙයි අපි හරි විදිහට කරනවා නම්. එතකොට ඔයා ඉන්ඩිවිජුවල් කෙනෙක් නම් අද වුණත් මේ වීඩියෝ එක බලලා තියෙනවා නම් රයිට් මට කවදාද මේ ඔප්ෂන් එකට යන්නත් පුළුවන් වෙයි හරියට grow up වෙන්න මේ ඔක්කොම ලැබෙයි. මම මෙතන ෆිල් කරන්න කියලා පොඩ්ඩක් පෙන්නපු දෙයක් තියෙන ලොකු දේවල් ටිකක් නෙමෙයි. ඉතින් මෙතනට ස්ටෙප් එකට උනා ගිහිල්ලා බලන්න ඕන කෙනෙක්ට එතනට ගිහිල්ලා බලන්න පුළුවන් knowledge එකක් දාන්න පුළුවන් මේක තමයි තියෙන්නේ කියලා. එතකොට USA වල ඉන්න කට්ටියට තියෙන closures ටිකකුත් තියෙනවා. මෙන්න මේ ටික කාටද USA account එකක් තියෙනවනම් partner කෙනෙක් ඉන්නවනම් you can get a loan. ඔයාලට ගන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ. දැන් මගේ partner එකේ තියෙන account එකට ගන්න හැකියාව තියෙනවා. අපි තාම ගන්නවද නැද්ද කියලා තාම partner මයි තීරණය කරේ නැහැ. right. එතකොට මෙන්න මේ විදිහට තියෙන්නේ මේ ටික බලන්න. ඉතින් මම කියවන්න යන්නේ නැහැ. ඕන කෙනෙක්ට access තියෙනවා eBay එක ඇතුළෙම information ටික තියෙන නිසා. right. Our time will come. අපේ වෙලාව පැමිණේ. එතකන් patience. ඉවසන්න මම හැම වෙලේම කියන එක. right. Good luck. Think wisely. Don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එකේ PayPal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය ඉදිරියට යන්න අපිට chance. And all the very best. Bring honor Sri Lanka. Happy selling.